සුන්දර වූ දවසක් ප්‍රාර්ථනා කරමින් අපි අද ආරම්භ කරන පටන් ගන්න හදන්නේ අපේ present continuous වල negative කරන හැටි question කරන හැටි negative question කරන හැටි. දැන් ඔයාලට මම හිතනවා මතකයි කියලා කොහොමද present continuous භාවිතා කරන්න කියලා. දැන් බලන්න මොන වගේ අවස්ථාවකද present continuous අපි භාවිතා කරනවා කියලා කිව්වේ කියන එක මතක තියාගන්න. මොනවද කතා කරන අවස්ථාවේ සිදු කරන ඕනෑම ක්‍රියාවක් අපි භාවිතා කරන්නේ present continuous වලින් නේද? එතකොට අපිට පුළුවන් අනාගතයේ යම් දෙයක් කරන්න සැලසුම් කළා sure ස්ථිරයි ඒව භාවිතා කරන්නේ present continuous වලින්. තව අපිට පුළුවන් කියලා කිව්වා මේ දවස්වල කරන දේවලුත් අපි භාවිතා කරන්නේ present continuous වලින්. ඒක තව අපිට පුළුවන් යමක් වෙන්නයි යන්නේ සිද්ධ වෙන්නයි යන්නේ කියලා ඔයාලට විශ්වාස දේවල් ඔයාලා කරන්න යන දේවල් අපිට පුළුවන් present continuous වලින් හැබැයි ස්ට්‍රච් එක චූටි වෙනසක් තියෙනවා. එහෙම භාවිතා කරන්න පුළුවන් කියලා කිව්වා. එතකොට දැන් ඔයාලට තේරෙනවා present simple වල අර්ථය තියෙන ඊට වඩා වෙනස් ඒවා සාමාන්‍යයෙන් කරනවා පුරුද්දක් වශයෙන් කරනවා සත්‍යම සත්‍ය. ඒක මේකේ අදහස් තියෙන ඊට වඩා වෙනස් ඒවා තියෙනවා නේද? මේ අවස්ථාවේ කරන ඒවා දැන් ඒවා තේරුම් ගන්න ඒ වෙනස්කම. එතකොට අපි දන්නවා ස්ට්‍රච් එක හැදෙනවා present continuous වල සබ්ජෙක්ට් එනවා ඒක වචන නම් is ගන්න තිබ්බා බහු වචන නම් am ආ ගන්න තිබ්බා I නම් am ගන්න තිබ්බා ක්‍රියාපදේ ing වෙන්න ඕනේ. හැබැයි මොන හරි දෙයක් වෙන්නයි යන්නේ සිද්ධ වෙන්නයි යන්නේ කියලා එහෙම කරන දේවල් තිබ්බනම් සබ්ජෙක්ට් එක අරගෙන ඒ is am ආ ගැලපෙන එක දාගෙන point කතාව දාලා ඊළඟට තමයි ක්‍රියාපදේ දාන්න තිබ්බේ. පැහැදිලිනේ? ඊට පස්සේ දැන් අද අපි එහෙනම් කතා කරන්න හදන්නේ කොහොමද වාක්‍යයක් මේ නැති අනාත්‍යයි ප්‍රශ්නාර්ථයයි නැති අනාත්‍යයි ප්‍රශ්නාර්ථයයි කරන්න කියලා. දැන් හිතන්නකෝ ඇය පොතක් කියව ඉන්නව නැත්නම් ඇය පොතක් කියවමින් ඉන්නව නැත්නම් ඇය පොතක් කියවනවා. ඔය අර්ථ කියන්නේ මේ වෙලාවේ කරන එකක් කියලා හිතන්නකෝ. එහෙනම් ඇය පොතක් කියවනවා. නැත්නම් ඇය පොතක් කියවමින් ඉන්නවා. ප්‍රශ්නයක් නැහැ. එහෙනම් දැන් අපි කොහොමද වාක්‍ය හදන්නේ? ඇය පොතක් කියවමින් ඉන්නවා. දැන් අපිට ඒක හදාගන්න පුළුවන් වෙන්න ඕනේ. කොහොමද හැදෙන්නේ? she ගත්තා. ඊට පස්සේ helping verb එකක් අපිට ගන්න තියෙනවනේ නේද? මොකද sheet එක ගන්න වෙන්නේ? ඒක වචනේවත් එක is නේද? එහෙනම් she is මොකද්ද? ක්‍රියාපදේ කියවනවටනේ. කියවනවට අපි read කියලානේ කිව්වේ. එහෙනම් read එක මොකද කරන්න වෙන්නේ? reading කරන්න වෙනවා. එහෙනම් she is reading මොකද්ද කියන්නේ? පොතක්. එහෙනම් a book. she is reading a book වෙනවා. ඔන්න අපි she is reading a book. ඒ පොතක් කියවමින් ඉන්නව නැත්නම් ඒ පොතක් කියව ඉන්නවා වෙනවා. එහෙනම් දැන් බලන්න අපිට මේක නැති අනාර්ථය කියන්න ඕනේ. ඒ කියන්නේ අපිට කියන්න ඕනේ මේ වෙලාවේ කරන්නේ නැහැ ඒ දේ කියලා. මේ වෙලාවේ වෙන්නේ නැති දේ කියන්න ඕනේ. මම දැන් ඔයාලට කියන්න ඕනේ දැන් කවුරු හරි ඔයා මේ දැන් කෝල් එකක් දීලා හරි නැත්නම් අම්මා හරි ඔයා මේ රූපවාහිනිය බලමින්ද ඉන්නේ කියලා. නැත්නම් ඔයා රූපවාහිනිය බලනවද නැත්නම් චිත්‍රපටිය බලනවද කියලා අහනවා. නෑ මං චිත්‍රපටිය බලන්නේ නෑ. ඒ කියන්නේ මේ වෙලාවේ කරන්නේ නැති දෙයක් අපි කියන්නේ. ඒතර present continuous වල අපිට negative එකෙන් තමයි උත්තර දෙන්න වෙන්නේ. දැන් කවුරු හරි හිතන්නකෝ දැන් මේ වෙලාවේ කරන දේවල්ට කෝල් එක. ඔයා මොකද කරන්න කියලා ඔයා අහන්නේ. ඒක මොකද කරන්න කියලා අහන්නේ present continuous වලින් තමයි ඔයා අහන්නේ ප්‍රශ්නයක් විදිහට. ඒතර ඔයා මේ දේ වෙලාවේ කරන දේ කියන්නේ present continuous වෙන්න ඕනේනේ. ඒ කියන්නේ මේ වෙලාවේ කරන දේ. ඔයා නැත්නම් කවුරු හරි ඔයා මේ වෙලාවේ කරන්නේ මොන හරි දැන් අහන්නකෝ ඔයා නව කතා පොත කියවන්නේ නැද්ද මේ වෙලාවේ? නැත්නම් ඔයා නෝට් ටික ලියන්නේ නැද්ද කියලා අහනවනේ. ඒක මේ වෙලාවේ කරන්නේ නැද්ද කියලා නෑ මං ලියන්නේ නෑ. එහෙනම් දැන් මේ වෙලාවේ ලියන්නේ නෑ. හැබැයි සාමාන්‍ය කරන එකක් නෙමෙයි ඔය කතා කරන්නේ. පැහැදිලිනේ මේ වෙලාවේ කරන්නේ නැති දෙයක්. එහෙනම් දැන් අපි ඇය පොතක් කියවමින් ඉන්නවා. ඒ කියන්නේ කියවනවා මේ වෙලාවේ. එහෙනම් දැන් අපිට කියන්න ඕනේ ඇය පොතක් කියවන්නේ නෑ කියලා කියන්න ඕනේ. එහෙනම් මොකද කරන්නේ? she ගන්නවා. දන්නවා දැන් නම් ලේසි නේද? is ළඟට මොකද කරන්න ඕනේ? not දාගන්න. හරි පහසුයි. අර වගේ පහසු නෑ. now she is not ඊට පස්සේ ඊටු ටික ගන්න. reading a book. ප්‍රශ්නයක් කරනකොට දැන් දන්නවනේ helping verb එක කියන වාක්‍ය කොහෙටද? මුලට ගන්න. එහෙනම් is කියන එක වාක්‍යයේ මුලට ගන්න. එහෙනම් is she reading a book වෙනවා. මං හිතනවා පැහැදිලි ඇති කියලා. ඊට පස්සේ නැති අනාත්මේ ප්‍රශ්නාර්ථයක් කරනකොට helping verb එකක් මුලට ගෙනත් මොකද්ද අපි කරේ? not කියන එකත් මුලට අරගෙන ඊට පස්සේ කෙටි කරන්න. එහෙනම් is not කෙටි වෙනකොට මොකද වෙන්නේ? isn't වෙනවා. isn't she reading a book වෙනවා. පැහැදිලිනේ කියන එක. එහෙනම් ඔය ආකාරයට අපිට පුළුවන් ඔන්න negative
නෙගටිව් එක ක්වෙස්චන් එක නෙගටිව් ක්වෙස්චන් එක හදන්න ප්‍රසන්ට් කන්ටිනියස් වල. දැන් අපි හිතන්නකෝ ඒගොල්ලෝ එනවා. දැන් ඒගොල්ලෝ දැන් එනවා. එහෙනම් එනම නම් මේ වෙලාවේ ක්‍රියාව කෙරෙනවා නේද? එහෙනම් මේ වෙලාවේ ක්‍රියාව කෙරෙනවා ඒගොල්ලෝ දැන් එනවා. එහෙනම් අපි කොහොමද කියන්නේ? දේ ගත්තා. දේත් එක්ක මොකක්ද ඊළඟට ඕනේ වෙන්නේ? හෙල්පින් verb එක ආ කියන එක නේද? බහුවචනේවත් එක්ක ආ ගන්න. එහෙනම් they are එනවට අපි කියන්නේ මොකද? come නේ. come එක තියාගන්න බෑ continuous වාක්‍යයක. එහෙනම් ක්‍රියාපදයේ ing එකෙන් තියන්න කියනවා. එහෙනම් come එක coming වෙනවා. එහෙනම් they are coming here. නේද? they are coming here. තව ඕන නම් now කියලා දාන්න. එහෙනම් they are coming here now. එහෙනම් ඒගොල්ලෝ දැන් මෙහි එන්නේ නෑ කියන්න ඕනේ. එන්නේ නෑ කියනකොට මේ වෙලාවේ කෙරෙන්නේ නෑ කියලා කියන්නේ. එහෙනම් මොකද කරන්නේ? they දැන් නෑ කියන්නේ මොකද කරන්නේ? not එකතු කරන්නේ. එහෙනම් they are not ක්‍රියාපදේ ing දන්නවනේ. they are not coming here now. ඒගොල්ලෝ දැන් මෙහෙ එන්නේ නෑ. ඒගොල්ලෝ දැන් මෙහෙ එනවද කියලා අහනවා. කියන්නේ මේ වෙලාවේ ක්‍රියාව කරනවද කියලා අහන්නේ. ඒගොල්ලෝ ඒක කරනවද කියලා කවුරු හරි අහනවා. ඒගොල්ලෝ දැන් එනවද මෙහෙ කියලා අහනවා. ඊට දැන් මේ වෙලාවේ එයාලා ක්‍රියාව කරනවද කියලා අහනකොට ප්‍රසන්ට් කන්ටිනියස් තමයි අපිට අහන්න වෙන්නේ. එහෙනම් කොහොමද අහන්නේ? හෙල්පින් verb එක ගන්න වාක්‍ය මුලට. එහෙනම් මොකද වෙන්නේ? are they coming here now? are they coming here now? ඒගොල්ලෝ දැන් මෙහෙ එනවද? ඔන්න ඒ ආකාරයට අපිට ප්‍රශ්නාර්ථය අහන්න පුළුවන්. නැත්නම් ප්‍රශ්නාර්ථයත් අහන්න පුළුවන්. ඒගොල්ලෝ දැන් මෙහෙ එන්නේ නැද්ද? සාමාන්‍යයෙන් එන්නේ නැද්ද කියන එකක් නෙවෙයි අහන්නේ මේ වෙලාවේ. හරි දැන් අර මේ අවස්ථාව තුළ ඒක කෙරෙන්නේ නැද්ද කියන එකයි ඔය අහන්නේ. පැහැදිලිනේ? එහෙනම් දැන් ඔයාලට හිතන්න සාමාන්‍යයෙන් එන්නේ නැද්ද? ඒගොල්ලෝ ඔයාලා ගෙදර එන්නේ නැද්ද? අන්න ඒ අහන්නේ ඒක ඔයාලා තේරුම් ගන්න සාමාන්‍යයෙන් අහන එකක් නම් ඒක ප්‍රසන්ට් සිම්පල් වලින් අහන්න. පැහැදිලිනේ කියන එක මේ වෙලාවේ ඒගොල්ලෝ එන්නේ නැද්ද කියලා හරි අපි ඒ අවස්ථාව තුළ මේ අහනවා නම් එතනදී අපි ප්‍රසන්ට් කන්ටිනියස් වලට යනවා. ඒ කියන්නේ ප්‍රසන්ට් කන්ටිනියස් වලින් අහන්න වෙනවා. එහෙනම් කොහොමද අපි අහන්නේ? aren't they coming here now? are not කෙටි වෙනකොට aren't කරනවා. එහෙනම් aren't they coming here now? ඔය ආකාරයට ඔන්න අපි වාක්‍ය දෙකක් කතා කරා කොහොමද නෙගටිව් කරන්නේ, ක්වෙස්චන් කරන්නේ, නෙගටිව් ක්වෙස්චන් කරන්නේ කියලා. ඒගොල්ලෝ අපි කියනවා ඔවුන් නානවා. මේ වෙලාවේ නානවා කියලා හිතනවා. දැන් අපි සාමාන්‍යයෙන් නානවා කියලා හිතන්නකෝ. ඒක දැන් මම අහනවා කාගෙන් හරි මේ ළමයි කියලා අහනවා. ඒගොල්ලෝ නානවා කියලා කියනවා. ඒතකොට දැන් තේරුම් ගන්න ඕනේ ඒගොල්ලෝ ඔවුන් නානවා. ඒ නාන එක තියෙන්නේ ප්‍රසන්ට් කන්ටිනියස් වල. සාමාන්‍යයෙන් නානවා නම් අපි කියන්නේ අපි ඔවුන් නානවා මේ අපි ඉඳලා හිටලා. ඔවුන් නාන්නේ ඉඳලා හිටලා. හරි නැත්තම් ඒගොල්ලෝ හැමදාම නානවා. හරි මොකක් හරි කමන්නේ. සාමාන්‍යයෙන් ඒගොල්ලෝ නානවා. මං අය කියන්න ඕනේ නැහැ. ඔය කියන්නේ ඒතර ඒගොල්ලෝ නානවා. ඒක සාමාන්‍ය දෙයක් විදිහට යනවා. හැබැයි දැන් මං අහනවා ඒගොල්ලෝ කියලා හරි අහනකොට ඒගොල්ලෝ නානවා කියනකොට ඒක ප්‍රසන්ට් කන්ටිනියස් වලට යනවා. මේ අවස්ථාවේ කෙනෙක් බවට පත් වෙනවා. එහෙනම් කොහොමද අපි කියන්නේ ඒගොල්ලෝ නානවා කියලා they හෙල්පින් verb එක බහුවචනේවත් එක දන්නවා. මොකද්ද ගන්න ඕනේ? ආ කියන එක නේද? එහෙනම් they are නානවට අපි ගන්න පුළුවන් bathing කියන්න පුළුවන්. නමුත් අපි have කියන එක ගන්නවා. අපි නානවා, කනවා, බොනවා ඔය කියන ඒවාට අපි මේ කෙනෙකුට හෝ දෙයකට ඉන්නවා තියනවා කියනත් අපි ඔය have කියන එක ගන්නවා. එහෙනම් have එක having ගන්න පුළුවන්. එහෙනම් they are having a bath. they are having a bath කියන්න පුළුවන්. තව අපිට පුළුවන් කියන්න ඔහු ලිපියක් ලියනවා. දැන් ඔහු ලිපියක් ලියලා ඉන්නේ කියන්නත් පුළුවන්. නැත්නම් ඔහු ලිපියක් ලියමින් ඉන්නේ කියන්න පුළුවන්. නැත්නම් ඔහු ලිපියක් ලියනවා මේ වෙලාවේ කියලා ඇහැට පේනවා. හෝ අපි මේ වෙලාවේ කරනවා කියලා හිතන්නකෝ. එතකොට ඔහු ලිපියක් ලියනවා කියලා කියනවා. එහෙනම් තේරුම් ගන්න ඔහු මේ වෙලාවේ කරනවා නම් කවුද ක්‍රියාව කරන්නේ? ඔහු. එහෙනම් ඔහු කියන එක ගත්තා, he ගත්තා නේද? he අරගෙන මොකද්ද හෙල්පින් වෙබ් එක ඕන වෙන්නේ? is ගන්න වෙනවා නේද? එහෙනම් he is ක්‍රියාපදේ ඉල්ලනවා ලියනවටනේ තියෙන්නේ. ලියන එක එහෙනම් මොකද කරන්න ඕනේ? ing කරන්නේ. එහෙනම් he is writing මොකද ලියන්නේ? a letter. he is writing a letter. ඔහු ලිපියක් ලියමින් ඉන්න නැත්නම් ලියනවා. ඊට පස්සේ අපි හිතන්නකෝ ඔහු නිදා ගන්නයි යන්නේ. ඔහු මොනවා හරි ක්‍රියාවක් කරන්නයි යන්නේ කියලා කියන්නේ. එතකොට අපි මොකද කරන්නේ? ඒකත් ප්‍රසන්ට් කන්ටිනියස්ම තමයි පොඩ්ඩක් ස්ට්‍රෙච් එක පොඩ්ඩි වෙනසක් going to එකට දාගන්න. එච්චරයි වෙනස් කරන්න තියෙන්නේ. එහෙනම් කොහොමද කියන්නේ? ඔහු නිදාන්නයි යන්නේ. මොනවා හරි ක්‍රියාවක් කරන්නයි යන්නේ. එතකොටත් ප්‍රසන්ට් කන්ටිනියස්ම තමයි. හැබැයි තුට්ටි වෙනස මම අර කියපු දේ තේරුම් ගන්න. එහෙනම් ඔහු නිදාන්නයි යන්නේ කියලා කොහොමද ගන්නෙ? he is going to sleep ගන්න පුළුවන්. නැත්නම් going to bed කියන්නත් පුළුවන්. he is going to bed කියන්න පුළුවන්. නැත්නම් he is going to sleep කියන්න පුළුවන්. he is going to sleep. එහෙනම් ඔන්න අපි ඔය ආකාරයට නෙගටිව් තව හිතන්නකෝ දැන් වහිනවා කියලා හිතන්නකෝ මේ වෙලාවේ වහිනවා.
නේ මේ වෙලාවේ වහිනවා කියලා අපි කියනවා. ඔය කියන්නේ අම්මලා එහෙම හෙදි ටික ගන්න වහිනවා නේ. නැත්තම් වහින්නයි යන්නේ කිව්වොත් ඒකත් අපි හදාගන්න දැනගන්න ඕනේ. වහිනවා මේ වෙලාවේ ඔන්න වහිනවා නම් වැහි පොද වැටෙනවා. එතකොට අපි දන්නවා වහිනවා කියලා නේද? ඒක කියනවා. වහිනවා එළියට යන්න එපා කියලා කියන්නේ. එතකොට මේ වෙලාවේ වහිනවා. එහෙමනම් අපි it කියන එක අරගෙන මේ වෙලාවේ වහිනවා නම් it is raining. It's raining. එහෙනම් වහින්නේ නැහැ කියන්න ඕනේ. මේ වෙලාවේ දැන් වහින්නේ නැහැ. ඒවා පායලා හරි නේද? ඒක තේරෙනවනේ කියන එක. වහින්නේ නැහැ. එහෙනම් අපි කොහොමද කියන්නේ? It is not raining. ඊට පස්සේ කවුරු හරි අහන වහිනවද දැන්? වහිනවද? ඇතුළේ ඉඳගෙන අහනවා. කවුරු හරි වහිනවද? ඒ කියන්නේ මේ වෙලාවේ වහිනවද කියලා අහනවා. එහෙනම් කොහොමද අහන්නේ? helping verb එක ගෙන්න වාක්‍යෙත් මුලට. එහෙනම් is it raining නේ? is it raining? වහිනවද? වහින්නේ නැද්ද? වහින්නේ නැද්ද කියලා අහනවා කවුරු හරි. මේ වෙලාවේ වහින්නේ නැද්ද කියලා අහන්නේ. ඔයාලා දැන් හිතන්නකෝ ඔයාලගේ පැත්තට වහින්නේ නැද්ද කියලා දැන් ඕක එක එක ක්‍රමවේදයේ තේරුම් ගන්න. සාමාන්‍යයෙන් ඔයාලගේ පැත්තට වහින්නේ නැද්ද කියලා හරි ඇහුවොත් ඒක ප්‍රසන්ට් සිම්පල් වලින් ප්‍රශ්නකින් අපිට නෙගටිව් ක්වෙස්චන් එකෙන් අහන්න වෙන්නේ. හැබැයි මේ වෙලාවේ වහින්නේ නැද්ද හරි මොනවා හරි තේරෙනවනේ ඒ අවස්ථාව අනුව ඇහුවොත් ඒක තේරුම් ගන්න ප්‍රසන්ට් කන්ටිනියුස් එක කියන කෙනා අනුව තේරුම් ගන්න ක්‍රමවේදය අනුව තමයි ඒක අපිට ග්‍රහණය කියන්න හෝ ලියන්න වෙන්නේ. නම් මේ වෙලාවේ වහින්නේ නැද්ද කියලා දැන් තේරෙනවනේ අහනකොට දැන් ඉතින් ගේ ඇතුලේ ඉඳලා අහනකොට දැන් ඉස්සෙල්ලා වැස්ස දැන් ෆයලා වගේ තියෙනවා කියනකොට ඒත් අර අහන වහින්නේ නැද්ද මම යන්න ඕනේ එළියට කියලා. ඒකට වහින්නේ නැද්ද මට එළියට යන්න ඕනේ වෙලා තියෙනවා. ඒතර ඒ අහන්නේ මේ වෙලාවේ වහින්නේ නැද්ද කියලා අහන්නේ. එහෙනම් ඒක ප්‍රසන්ට් කන්ටිනියුස් වලින් අහන්න වෙනවා. එහෙනම් කොහොමද අහන්නේ? It rain. It's raining. අපි it's not critical isn't නේද? Isn't it raining? නේ? Isn't it raining? ඔන්න ඔය ආකාරයට ඔයාලට present continuous වල එහෙනම් නැත යනාර්ථේ ප්‍රශ්නාර්ථය නැත යනාර්ථේ ප්‍රශ්නාර්ථය හදාගන්න පුළුවන් වෙනවා. එතකොට ඔය වෙනස්කනුත් හොඳින් තේරුම් ගන්න. දැන් ඔයාලට මම අර කිව්වේ එකයි මම දැන් හිතන්නකෝ ඇය අඬනවා කියලා හිතන්නකො. දැන් ඇය අඬනවද කියලා අහනකොට ඔයාලා දැන් අඬනවද? දැන් ඕක කල්පනාවෙන් හිටියොත් අපිට ඒ කියන්නේ අඬනවද කියන එක අහන්නේ සාමාන්‍යයෙන් නම් ඔන්න ප්‍රශ්නයක් අහනවා. එයා සාමාන්‍යයෙන් කියන්නේ එයා අඬනවද පන්තියේ ඉන්නද්දි. ඒ අහන්නේ සාමාන්‍යයෙන් කියන එක. හැබැයි තව ක්‍රමයකට හිතන්නකො දැන් අම්මා ඉන්න පාසලේ එළියට වෙලා. ඒ එළියට වෙලා ඉන්නකොට දුව අඬනවද? ඒ අහන්නේ තේරුම් ගන්නකො. ඒ අහන්නේ දරුවා ඇතුලේ අඬනවද කියන එක අහන්නේ. එතන ප්‍රසන්ට් කන්ටිනියුස් වලින් අහන්නේ. සාමාන්‍ය විදිහට අම්මා ගෙදරට වෙලා ඉන්නවා. කවුරු හරි අම්මගෙන් අහනවා දරුවා ඉස්කෝලේදී අඬනවද? හැබැයි අම්මා දැන් ඉස්කෝලේදී දෙන්නේ නැහැනේ. ඒක අහන්නේ අරක මෙයා සාමාන්‍යයෙන් අඬනවද කියන එක. එතකොට ඒක ප්‍රසන්ට් සිම්පල් එකෙන් අහන්න. තේරෙනවද ප්‍රසන්ට් සිම්පල් වල ක්වෙස්චන් වලින් අහන්න. නමුත් අම්මා දැන් අහනවා ටීචර්ගෙන් හරි අර අත්තන එළියට වෙලා ඉඳලා දුව අඬනවද ටීචර්? ඒතර ඔන්න ඒ අහන්නේ ප්‍රසන්ට් කන්ටිනියුස් වලින්. ඒක තේරුම් ගන්න වෙනස්කම. එතකොට ඔයාලට මම හිතනවා මේ ප්‍රසන්ට් සිම්පල් වලයි ප්‍රසන්ට් කන්ටිනියුස් වලේ වෙනස හඳුනා ගන්න පුළුවන් වෙයි කියලා. එහෙමනම් අපි ඊළඟ පාඩම හැටියට අරගෙන එනවා ප්‍රසන්ට් perfect tense. එහෙනම් අපි ඒ present perfect වලින් අපි මොන වගේ අර්ථද කියන්නේ කියලා බලමු. ඒ කියන්නේ මොන හරි ක්‍රියාවක් කරලා තියෙනවා කරලා කියන අර්ථය ගන්න මොනවා හරි දෙයක් අපි සම්පූර්ණ කරලා ක්‍රියාව අන්න ඒ අදහස ප්‍රකාශ කරන්න අපිට තියෙන tense එක තමයි present perfect tense එක. එහෙනම් අපි ඒ වීඩියෝ එකත් එක්ක